සීගිරියටත් වඩා පැරණි අධිතාක්ෂණික යුගයක සාක්ෂි අම්පාරේ. අවුරුදු 2000කට කලින් අපේ රටේ ස්වාමීන් වහන්සේලා ස්ට්‍රීම් බාත් කරලා AC රූම් වල වැඩ සිටියාද? AC ෆීල් එක ඇඟට මේක ඇතුළේදී දැනෙනවා. ඉතිහාසයම වෙනස් කරමින් බුදුන් වහන්සේ වැඩ සිටි රජගහ නුවර පිහිටියේ ලංකාවේදී. අන්න ඒ ප්‍රශ්න වලට උත්තර හොයන්න තමයි හැරෙමු අපි ගියේ අම්පාරට. එක් අවස්ථාවකදී පිටිසක් කියනවා මේක තමයි බුදුන් දවසේ තිබුණු රජගහ නුවර කියලා. තවත් අවස්ථාවක අපිට සාක්ෂි හමු වෙනවා හෝමෝ සේපියන්ස් මානවයා ගේ පැරණි ජනාවාස තිබුණු බවට. තවත් අවස්ථාවක අපිට පුරාවිද්‍යාත්මක සාක්ෂි හම්බ වෙනවා පද්දාතිස්ස රජුගේ පුත් ලජ්ජතිස්ස කුමාරයා විසින් කර වූ ගිරිකුම්බිල විහාරාරාම සංකීර්ණය මෙය කියලා. ඉතින් අපි ගිහිල්ලා බලමු මේ ඇත්තටම රජගහ නුවරද එහෙමත් නැත්නම් පුරාණ මානවයාගේ ජනාවාසයක්ද එහෙමත් නැත්නම් ඔය කියන ගිරිකුම්බල ආරාම සංකීර්ණද කියලා. නැගෙනහිර පළාතේ අම්පාරේ උහන ප්‍රාදේශීය බල ප්‍රදේශයේ හමුවන රජගල පුරාවිද්‍යා භූමියට ගොබිල පිටිය පවත විහාර, අරියකර විහාර, අරිත්තාරා වෙහෙර නම් වලින් අතීතයේ හැදින්වුවත් ඉතිහාසයේ ප්‍රබලව භාවිතා කර ඇත්තේ ගිරිකුම්බිල යන නාමයයි. ගිරිකුම්බිල. මොකද මේ ගිරිකුම්බිල කියන නම කොහොමද හැදුවේ? කුම්බිල කියන්නේ කිඹුලට. අපේ පොත්පත්වල සඳහන් වෙන විදිහට කුම්බිල කියලා හඳුන්වන්නේ කිඹුලට. එතකොට ගිරි කුම්බිලය කියන්නේ කිඹුලෙක්ගේ හැඩයගත්ත කන්ද තමයි ගිරි කුම්බිලය කියන්නේ. රජගලට යන මාර්ග දෙකක් තිබෙනවා. එකක් තමයි සංරක්ෂණය කරපු මාර්ගය. අනික තමයි අපි මේ ගමන් කරන සංරක්ෂණය නොකරපු පුරාණ මාර්ගය. ඉතින් මේ ගමනේ පොඩි අවදානමකුත් තියෙනවා සංරක්ෂණය නොකරපු මාර්ගය කියන්නේ. ගිහිල්ලා බලමුද මොකද වෙන්නේ කියලා. වෙනදා මමත් පසිදුත් පමණක් කරන සංචාරයට අද තවත් සහෝදරයන් දෙදෙනෙක් එකතු වුණා. ඒ හෂාන් කොඩිකාරත් ඔහුගේ සහෝදරයා සමීර අයියත්. අඩි 1200කට වඩා උසින් යුතු රජගල තරණය තරමක් අපහසුමෙන්ම අවදානමක් සහිත ගමනක් වූයේ වන අලින්ගෙන් ආරක්ෂා වන ලෙස ප්‍රදේශවාසීන් කිහිප විටක්ම අවවාද දුන් බැවිනි. ඒ අතර ගමනේ කතාබහද අති සුන්දර කතාබහක් වුණා. මේ ළඟ පහතවත් කතරගමවත් කොහෙවත් මේ වගේ සෙට් කරන්න නැහැ වගේ. මේ වගේ අචාන් වතුර නැහැ කියන්නේ බබුට ගියාම උඹ කන්නේ තියෙනකද නෑ නෑ ඉතින් නෑ යංගල පන්සලේ හැමතැනම ඇවිදිනෝනේ ඉන්නේ නැති මේ ගණන් ටුවරිසම් කරන්න පුළුවන් පස්සේ ජීප් සෙට් එකක් දාලා ඔව් කරා නම් ගොඩ කියන්නේ සුද්ධ කැමති මෙන්න මේ වගේ යන්න තමයි ඔව් දී මිනිස්සුන්ට කිසි මේකක් නෑ ඉතින් අනික ලංකාවෙන් වගේ උන් කඩන්න විදින්නේ නෑනේ අනිවා ඔව් ලංකාවේ උන් ගිහලා ලස්සනට බල්ලා කරලා එනවා ඒකට පෙන්නුවට මොකද වෙන්නේ අපේ ලංකාවේ උන් කැමති වාහනයකින් උඩට ගිහිල්ලා ටක් ගාලා බල්ලා ගෙදර යන්නේ අපිටත් වාහනයකින් එන්න තිබ්බේ අපිට එම් මේ ආතල්ල යන්නේ මම අල්ලගන්නේ ලිස්සන වගේ නම තනිය අතින් යන්නේ එක්තැනකදී පමණක් යම් විවේකයක් ගත්තේ ගමනේ වෙහෙස කර බව යම් පමණකට නිවා ගන්න.
දාල්ද මම පෙන්නන්න. අනිකර වීඩියෝ වැහිලා තියෙනවා. මේක රියාලි වගේ වැක් කරනවද ඈ යාලි තියෙනවා. වැක් කරනවා මේ වතුර ගලාගෙන යනවා යන වතුර ටික මේ අනිවාර්යෙන් යනවා වතුර පාර හැමදාම යනවා වතුර පාර යනවා. මේ ලයින් එක නැහැ. ඉවරයි හොඳේ එකවත් ඇල්ටු නෑ යා ඉස්සෙල්ලා හමුදු මේ ගහන ඉන්නේ අපල එහෙම ලොකුවට අවුලක් කියන්නේ නැහැ මේ. එම කේස් නෑ කොනෝ කියන්නේ වෙන එකක් ඔව් LTT එංගිලින්න මරු තැනක් නේ ඔව් ඉන්නේ නැති ඒ කාලේ. ඔව් හිටියේ නැහැ කියලා කොහොමද කියන්නේ බලන්න මේ පට්ට ආරක්ෂාව නැති මේක ඉතින් ඒක හරි. ඒ කියන්නේ මේ කියා දේශපාලන මේ අර මේ කියන්නේ එහෙම නැහැ. මේ බංකර් ගහන් ඒව ලයින් එකේ නැහැ. විසිටින් එනවා යනවා එහෙම. ඉතින් එහාට තරන්තලාව පුරුකුණාව අරන්ට හමුදුනේ ඔව් ඉතින් යා මේ සෙරින් එහා පැත්තේ තරන්තලා අක්කර 1025ක් පුරා විහිදී ගිය රජගල විහාරාරාම සංකීර්ණයේදී ලංකාවේ දිගම සෙල්ලිපියක් ලංකාවේ පැරණිතම සෙල්ලිපියක් දැක බලාගන්න පුළුවන්. එමෙන්ම මිහිඳු මහරහතන් වහන්සේගේ සහ ඉත්තිය මහරහතන් වහන්සේගේ තැන්පත් කළා යයි සාක්ෂි හමුවන ලංකාවේ එකම දාගෙවද රජගලදී අපට හමුවනවා. ඒ ගැන සඳහන් ලිපිය ලංකාවේ පැරණිතම සෙල්ලිපිය ලෙස සැලකෙනවා. රජගල කියන්නේ දියුණු තාක්ෂණික ක්‍රමවේද යටතේ නිර්මාණය වූවක්. රෝග පීඩාවන්ට ලක් වූ විට සහ කොලෙස්ටරෝල් මට්ටම අවම කර ගැනීමට උණු වතුර සම්බාහනය අත්‍යවශ්‍ය දෙයක්. වර්තමානයේ ස්ට්‍රීම් බාත් ලෙස හැදින් වූවත් අතීතයේ එම කටයුතු කළ ජනතාගාරය තමයි මේ දක්නට ලැබෙන්නේ. ජල කළමනාකරණය විෂයගත්තම පුරාණ සිංහලයා කියන්නේ ජල කළමනාකරණයට අති දක්ෂයෙක්. මේ ගල්පාත්‍රය යොදාගෙන තිබෙන තාක්ෂණය ඊට හොඳම නිදසුනක්. එමෙන්ම අධික ලෙස පැන්වක් කිරීමෙන් බෝධියට ඇතිවන හානිය අවම කර ගැනීමට වැඩි වතුර පිටතට යාමට සැකසූ කානු පද්ධතියක් වගේම වර්ෂාකාලයේදී අඩි 1200කට වඩා උස කන්දෙන් වේගයෙන් එන ජලය ගොඩනැගිලිවලට හානි නොවනසේ ගලා බැස්වීමටත් එම ජලය වැවකට එකතු කර වියලි කාලයේදී ප්‍රයෝජනයට ගැනීමට තරම් එකල සිංහලයා ප්‍රඥාවන්ත වුණා. මහාවංශයේ සඳහන් වන පරිදි සද්ධාතිස්ස මහරජු දීඝවාපියෙහි වාසය කරන කල්හි දෙටුපුත් ලජ්ජතිස්ස ගිරිකුම්බිල නම් විහාරය කරවිය යන්න. ඉතිහාස ගැන කතා කරනකොට අපේ රටේ භික්ෂුන් වහන්සේලා ඒ කාලේ ගල්ලෙන්වල වාසය කරලා තියෙනවා කියලා අපි අහලා තියෙනවා. එතකොට මේ අපේ මිනිස්සු දැන් මේ කොළුවට දාගෙන තියෙන්නේ හාමුදුරුවෝ කැලේට ගිහිල්ලා ගල් ගුහාවක කැලේට වෙලා භාවනා කරනවා කියන්නේ. ඇත්තට මේක එහෙම නෑ. ඒක සාක්ෂි තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ බදාම තට්ටුවක්. ඒ කාලේ බදාම තිබුණා කියන්නේ අපිට හිතන්න කාරණයක් තියෙනවා. මොකද්ද? උන්වහන්සේලා ස්වාභාවික වාසස්ථානවල වාසය කරත් ඒවා ලස්සනට පිළිවෙලට මන්දිර වගේ හදාගෙන මේවල වැඩ වාසය කරලා තමන්ගේ විමුක්තිය හොයන්නේ නැති. රජගල කියන්නේ වසර 5000කට පෙර පුරාණ මානවයා ජීවත් වූ වාසස්ථානයක්. මේ වැදි චිත්‍ර සහ හමු වූ පුරාණ ගල් මෙවලම් එයට සාක්ෂි සපයනවා.
ඉතින් කොළඹ සිට කිලෝමීටර් 450කට වැඩි දුරක් ගෙවාගෙන අපි මේ වෙලාවේ ඇවිල්ලා ඉන්නේ ඓතිහාසික ගිරිකුඹරේ ලස්සනම view point එකකට. ඔතන ඉඳලා ගිරිකුඹලේ මුදුනට තව සෑහෙන දුරක් තියෙනවා. ඒ වගේම අපිට මේ වෙලාවේ පේනවා හඳු පන්ති රාශියක්, තොප්පිගල, ඉංගිනියාගල වගේම ඈතින් නුවරගල තැන්නත් යන්තමට වගේ පේනවා. මේ දිස්වන්නේ ගිරිකුඹලේ මුදුන, එහෙම නැත්නම් රජගල කන්දේ මුදුන තමයි ඔබට දැන් මේ වෙලාවේ දිස්වන්නේ. අපි බලමු අපේ කාල වේලාවත් එක්ක මේ මුදුනටම යන්න පුළුවන් වේද කියලා. වාස්තු විද්‍යාව හා ඉංජිනේරු තාක්ෂණය ගැන පුරාණ ලාංකිකයාට තිබුණේ ප්‍රබල දැනුම් සම්භාරයක්. ඒ සාක්ෂි රජගලිනුත් අපට හමු වෙනවා. රජගල ඇති 25කට අධික ස්තූප දෙස බැලූ විට මේ ගල් උළුහව්වස්ස දෙස බැලූ විට එය කදිමට පෙනී යනවා. සාමාන්‍ය රස්නේ පළාතකට ආවම අපේ කට්ටිය හොයන්නේ AC නේ. එහෙම නැත්නම් වායු සමීකරණනේ. හිතනවාද අවුරුදු 1500 කලිනුත් ලංකාවේ අම්පාර වගේ ප්‍රදේශයක AC තිබුණා කියලා. එහෙම තියෙන AC room එකක් තමයි දැන් මගේ පිටිපස්සේ පේන්නේ. ඔයාලා විශ්වාස කරන එකක් නෑ. ඇත්තටම ඒක ඇතුලේ ස්වාභාවික AC එකක්. නැත්නම් ස්වාභාවික වායු සමීකරණ, ස්වාභාවික කූල්ලයක් ඇත්තටම ඇඟට දැනෙනවා. අපි ගිහිල්ලා බලමු. ඔයාලට අත්දැකීම පෙන්නන්නත් එක්ක. වව්. ඇත්තට මේක දැනෙනවා. මං හිතුවේ මේ අර කට්ටිය දාලා තිබ්බ සමාජ මාධ්‍යවල මේ කියන තරම්ම දෙයක් ලැබෙනවා කියලා. ඇත්තටම AC feel එක ඇඟට මේක ඇතුළේදී දැනෙනවා. ඒ කාලේ අපේ රටේ දියුණු තාක්ෂණයක් තිබුණා. දක්ෂ මිනිස්සු හිටියා. දෙයක් අපේ රට වෙනුවෙන් කළා රට දියුණු කරන්න හිටියා. ඒත් අද අපේ රටේ මිනිස්සු කරන වැඩ ඔයාලට මෙතන සියසීම දැක් ගන්න පුළුවන්. මේ මොනවාද කියලා ඔයාලට අමුතුවෙන් කියන්න දෙයක් නැහැනේ. නිදන් වස්තු හොයන්න නිදන් හොර උසින් හාරලා. ඇත්තටම ඉතින් අද අපේ රටේ මිනිස්සුන්ට වෙලා තින්නේ ඔන්න ඕක තමයි. ඉතින් ඒ ගැන වැඩි කතා නොකර අපි මේ ස්ථානයට ඇවිල්ලා මේ පුරා විද්‍යාත්මක වටිනාකම විතරක් අඳුරගෙන යමු. මෙම සීතලෙන් ගැන තවත් මතකයක් වන්නේ බුදුන් වහන්සේ සිටි සීත වනය මේ බවයි. වැඩිදුරටත් එම මතය පිළිබඳව කතා කිරීමේදී බුදුන් වහන්සේ වැඩ සිටි රජගහ නුවර වර්තමානයේ රජගල වී ඇති බවට මතයක් පවතින්නේ ඒ හා සමාන සාක්ෂි ද හමුවීම හේතුවෙනි.
ඉතින් ඓතිහාසික රජගල තැන්න එහෙම නැත්නම් ගිරි කුඹලය තරණය කළා. අපි දැන් මේ වෙලාවේ පහළට ඇවිල්ලා ඉන්නවා. අපි උඩරිම try කරා කන්ද මුදුනටම යන්නේ කාලය හරස් වුණා. මොකද සන්ධ්‍යා කාලයේදී වනසතුන් අලි ආදී සතුන්ගේ යාළගේ ටයිම් එක අපි යාළගේ ටයිම් එක යාළට දෙන්න ඕනේ. ඉතින් අපි පහළට ආවා. රජගල පුරාවිද්‍යා ව්‍යාපෘතියේ වර්තමාන තත්ත්වය ගැන කතා කරනකොට 2012 ඉඳලා 2022 වෙනකන් කැණීම් කටයුතු සිදු කළා. ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයත් මිනින්දේරු දෙපාර්තමේන්තුවත් එකතු වෙලා මේ වෙනකොට බොහෝ දුරට කැණීම් කටයුතු සෑහෙන ප්‍රමාණයක් අවසන් කරලා පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවට රජගල ව්‍යාපෘතිය බාර දීලා තියෙනවා. ඒ වගේම මේ වෙලාවේ විශේෂ ස්තුතියක් කරන්න ඕන ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයට මේ වගේ වටිනා ඓතිහාසික ස්ථානයක් අපිට නැවතත් දැක බලා ගන්න අවස්ථාව සලසලා දුන්නට. ප්‍රශ්නයක් තියෙනවා ඒ අදාළ ගෞරවය විශ්වවිද්‍යාලයට ලැබුණද කියලාත්. කෙසේ නමුත් අපිට මේ වෙලාවේ දිවිහිමියෙන් මේ වෙනුවෙන් කැප වුණු විශාල පිරිසක් සිටිනවා ප්‍රණාමය පුද කරන්න. ඒ අතරින් ව්‍යාපෘති සේවය අවසන් කර නිවස බලා ගමන් කරමින් සිටි රජගල තැන්න ග්‍රාමයේ පදිංචි අරුණ මහතා වල්ලලි පහරකින් මියදිලා තියෙනවා. අවාසනාවන්ත සිද්ධියක්. ඒ වගේම රාජ්‍ය භාණ්ඩාගාර අධ්‍යක්ෂකතුමා උපකලපතිතුමා ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය ඇමරිකානු තානාපති කාර්යාලය මධ්‍යම සංස්කෘතික අරමුදල ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය පූජ්‍ය දබර අමිල හිමි මහාචාර්ය ජී.බී. මණ්ඩාවල මහතා මහාචාර්ය ඇලෙක්සැන්ඩර් කපුකොටුව මහතා මහාචාර්ය පද්මසිරි කණ්ඩංකර මහතා මහාචාර්ය කරුණාසේන හෙට්ටිආරච්චි මහතා ඒ වගේම ජ්‍යෙෂ්ඨ පුරාවිද්‍යා අධ්‍යක්ෂක රත්නායක මහතා ප්‍රදීප් රාජපක්ෂ මහතා එම් සිරිඩාල් හිටපු ව්‍යාපෘති කළමනාකරු හිටපු ව්‍යාපෘති කළමනාකරු ජී සුරංග කුමාර මහතා ඇතුළු සියලුම කැණීම් සංරක්ෂණ මහජන සම්බන්ධතා කාර්යාල සියලුම නිලධාරීන්ටත් මුරසේවක මහතුන්ටත් කැණීම් කටයුතු සංරක්ෂණය කළ සියලු අංශවල මහතුන්ටත් මිනින්දේරු දෙපාර්තමේන්තුවටත් ප්‍රාදේශීය ලේකම් කාර්යාලයටත් ශ්‍රී ලංකා පොලිසිය බකිනියල්ල ලංකා විදුලි බල මණ්ඩලය යන රාජ්‍ය ආයතන වලටත් නන්නහැරවින් සහල දීපු හැමෝටමත් අපි ගොඩක් ස්තුතිවන්ත වෙනවා. මොකද මේ වගේ ඓතිහාසික පුරාවිද්‍යාත්මක ස්ථානයක් ඇත්තටම මම හිතන්නේ සීගිරටත් වඩා දියුණු තාක්ෂණයක් තිබුණු පුරාවිද්‍යාත්මක ස්ථානයක් අපිට අවාසනාවට සෑහෙන හානි වෙලා තියෙනවා දැක්කා. නිදන් හොරුන්ගෙන් සහ යුද සමයේදී LTT ත්‍රස්තවාදීන්ගේ ග්‍රහණයේ තිබුණු ප්‍රදේශයක් නිසා. ඉතින් අවසාන වශයෙන් කියන්න තියෙන්නේ ඔයාලත් එන්න ඇවිත් බලන්න මතක ඇතුව පාසටහන් පමණක් ඉතිරි කරලා යන්න. මොකද අපි දැක්කා සෑහෙන තමන්ගේ නම් ගම් සඳහන් කරලා තියෙනවා. ඇත්තටම තාම නම් ආරක්ෂා වෙලා තියෙනවා මේ පිවිතුරු පරිසරය. ඉතින් අපි බොහොම ආදරයෙන් ඉල්ලනවා ඇවිල්ලා බැලුවා වගේම පරිසරයත් රැකගලා පුරාවිද්‍යා වටිනාකමක් දැනගෙන යන්න කියලා. අවසාන වශයෙන් අපේ රටේ දියුණු තාක්ෂණික යුගයක මතක සටහන් පමණක් ඉතිරි වුණු මේ ඓතිහාසික ගිරි කුඹලයට ඇවිල්ලා බලන්න කියලා ආරාධනා කරමින් අදට හැරුමේ අපි සමුගන්නවා. जय जय